ඇමරිකා එක්සත් ජනපදය TH-57 C Ranger helicopter ශ්‍රී ලංකාවට මාරු කරයි. ස්තුතියි. ඇමරිකා එක්සත් ජනපදය TH-57C Ranger හෙලිකොප්ටර ශ්‍රී ලංකාවට මාරු කරයි. ඇමරිකා එක්සත් ජනපදයේ බෙල් හෙලිකොප්ටර් ටෙක්ස්ට්‍රෝන් විසින් නිෂ්පාදනය කරන ලද සුප්‍රසිද්ධ බෙල් 206 B3 jet Ranger යානයේ මිලිටරි ප්‍රභේදයක් වන ක්‍රියාකාරී TH-57C Ranger helicopter 10ක් එක්සත් ජනපද රජය ශ්‍රී ලංකාවට මාරු කර ඇත. වොෂින්ටන් DC හි ශ්‍රී ලංකා තානාපති කාර්යාලයට අනුව ඉතා දක්ෂ හෙලිකොප්ටර දැනට නැව්ගැටි කිරීම සඳහා අවසන් සූදානමක යෙදී සිටින අතර පෙබරවාරි මස මුලදී ශ්‍රී ලංකාවට ඔවුන්ගේ ගමන ආරම්භ කිරීමට නියමිතයි. මෙම මාරු කිරීම ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ SLAF තීරණාත්මක සහ දිගුකාලීන මෙහෙයුම් අවශ්‍යතාවයක් සපුරාලන අතර පුළුල් පරාසයක පොදු අරමුණු මෙහෙයුම් සඳහා අවශ්‍ය බහුකාර්ය ගුවන් යානා සමග එහි බලඇණිය ශක්තිමත් කරයි. මෙය මිස්ටර් ටික් YouTube නාලිකාවයි..